කලින් අපි වීඩියෝ එකෙන් කතා කරා කොහොමද PowerPoint වලදී ඩිසයින් view ගැන කතා කරා, transition ගැන කතා කරා, ඒ වගේම animation ගැන කතා කරා. ඒකේදී ඔයගලන්ට පැහැදිලි වෙන්නේ නැති කොහොමද PowerPoint වල presentation එක මූලික අධ්‍යයවරවලදී complete කරගන්න කියලා. තාමත් ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් පහළ description එකේ මම link දෙක දාලා තියෙනවා. ඔයගලන්ට පුළුවන් ඒක ඇසුරෙන් ඔයගලන්ට PowerPoint පාඩමේ මුල් වීඩියෝ දෙක බලන්න. ඉතින් අද අපි කතා කරනවා PowerPoint වලදී කොහොමද ප්‍රසන්ටේෂන් එක view කරන්නේ, ඊට අමතරව ප්‍රසන්ටේෂන් එක view කරනකොට ඒකේ තියෙන tools පාවිච්චි කරන්නේ කොහොමද, ඊට අමතරව අපි කතා කරන background එකට music එකක් add කරන විදිය, ඒ වගේම වීඩියෝ එකක් add කරලා වීඩියෝ crop කරගන්න විදිය, ඒ ආදී වශයෙන් අවශ්‍ය කරන කොටස් ටික අපි කතා කරනවා. එහෙනම් අපි වීඩියෝ එකට යමු කොහොමද අපි මේ දේවල් ටික කතා කරන්න කියලා. ඔගලන්ට පේන ඇති මම ප්‍රසන්ටේෂන් එක ක්‍රියේට් කරගෙන තියෙනවා ස්ලයිඩ් 4ක. මේ ස්ලයිඩ් 4ට මම පළවෙනි ස්ලයිඩ් එකට ටෙක්ස්ට් බොක්ස් එකකින් අසුරෙන් ටෙක්ස්ට් එකක් ගොඩනගලා තිනවා. ඒ වගේම දෙවෙනි ස්ලයිඩ් එකට ෆොටෝ එකක් ඇඩ් කරලා තිනවා. ඒ කියන්නේ තුන්වෙනි ස්ලයිඩ් එක සහ හතරවෙනි ස්ලයිඩ් එකේ කිසිම දෙයක් ඇඩ් කරලා නැහැ දැනට. ඒ වගේම මම ට්‍රාන්සිෂන් ඇඩ් කරගෙන තිනවා එකින් එක ස්ලයිඩ් වලට. ඒ වගේම මම මේ ටෙක්ස්ට් එකට ඇනිමේෂන් එකක් ඇඩ් කරගෙන තිනවා float in කිය. ඉතින් මේ දේවල් ටික ඔයගලන්ට දැන් කරගන්න පුළුවන්. මොකද මම කලින් වීඩියෝ වලදී මේ දේවල් ඔක්කොම කියා දීලා තියෙන්නේ. අපි බලමු කොහොමද මේ ප්‍රසන්ටේෂන් එක ක්‍රියේට් කරගත්තට පස්සේ මේක full screen view කරගන්න කියලා. අපිට පුළුවන් slide show option එකට ගිහිල්ලා from beginning කියන අවස්ථාව දුන්නොත් ප්‍රසන්ටේෂන් එක view කරගන්න. ඊට අමතරව මම escape key එක ඔබලා අයින් වෙනවා. keyboard එකේ F5 button එක press කළත් අපිට පුළුවන් slide show එක view කරන්න. ගොඩක් වෙලාට ඔයාගේ ලැප්ටොප් එකක් ඔය යූස් කරනවා. ඔයාගේ F5 බටන් එක ප්‍රෙස් කරාට පස්සේ ස්ලයිඩ් ෂෝ එක view වෙන එකක් නැහැ. ඔයාගේ ස්පේස් බාර් එක ළඟම ඇති ෆන්ක්ෂන් බටන් එකක් FN කියලා ටයිප් කරපු. අන්න ඒ බටන් එකත් එක්ක F5 බටන් එක ප්‍රෙස් කරන්න. එතකොට ඔයගලන්ට පුළුවන් F5 බටන් එකෙන් වෙන කාර්යම ඒ විදිහටම කරගන්න. එතකොට මම ප්‍රසන්ටේෂන් එකේ view එකට ආවොත් ඔයගලන්ට පේන්නේ නැති මේ තියෙන මගේ පළවෙනි ස්ලයිඩ් එක. එතකොට මෙතන අපිට ඔප්ෂන් කීපයක් තියෙනවා. එක එක ස්ලයිඩ් වලට යන්න. ඒ වගේම ආපහු ස්ලයිඩ් එකෙන් බැක් වෙන්න ඒ අවස්ථා ටික මෙතන දීලා තියෙනවා. ඊළඟට මෙතන තියෙන පොඩි පේන් ටූල් එකක්. මේක තියෙන ඕගලන්ට PowerPoint වලදී ස්ලයිඩ් ෂෝ එකේදී අවශ්‍ය මොනවාරි කරුණක් තියෙනවනේ ඒක highlight කරලා පෙන්නන්නේ ඒ වගේ දෙයකට. මෙතන මේක ක්ලික් කරොත් ඕගලන්ට තියෙනවා laser point එක, ඒ වගේම pen tool එක සහ highlight එක කියලා option තුනක්. මම මෙතන laser point එක ගැන මුලින් කතා කරා. මේකෙද පුළුවන් අපිට point එක. මෙන්න මේ point එක කියන එක අපිට පෙන්වන්න උදාහරණයක් විදිහට ඔයා මැප් එකක් වගේ එක ප්‍රසන්ටේෂන් එක පෙන්න මොකක් හරි අදාළ ලොකේෂන් එකක් වගේ පෙන්වන්න මෙන්න මේ වගේ ලේසර් පොයින්ට් එක යූස් කරන්න පුළුවන්. ඊළඟට මම කතා කරොත් මේකේ පෙන් ටූල් එක තියෙනවා. අපිට පෙන් ටූල් එක හරහා ප්‍රසන්ටේෂන් එකේ මොන හරි වැදගත් කොටසක් මේ විදිහට ඩ්‍රෝ කරලා පෙන්වන්න පුළුවන්. ඊළඟට අපි කතා කරොත් highlighter එක. ඒකෙන් අපිට වෙන්නේ මේ ආදි වශයෙන් අදාළ වචනයක් මේ විදිහට අපිට highlight කරලා පෙන්වන්න පුළුවන්. ඔයාලට පැහැදිලි වෙන්නේ නැති කොහොමද ප්‍රසන්ටේෂන් එකකදී මේක අපි භාවිතා වෙන්නේ කියලා. ඔයගොල්ලෝ ගුරුවරයෙක් වෙන්න පුළුවන් මේ වීඩියෝ එක බලන්න. නැත්නම් ඔබ කැම්පස් එකේ ශිෂ්‍යයෙක් වෙන්න පුළුවන්. ඒතර ඔයගලන්ට පුළුවන් මොකක් හරි වැදගත් කොටසක් මේ විදිහ highlight එක යූස් කරලා අනිත් කෙනාට පෙන්වන්න. ඊළඟට අපි එතන tool දෙක ගැන කතා කරා. ඊළඟට තියෙනවා අපිට මෙන්න මේ වගේ පොඩි tool එකක්. මේක ක්ලික් කරොත් අපිට slide අවශ්‍ය ටික බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා අපේ presentation එකේ ඉතුරු slide එක. එතනින් අපිට අවශ්‍ය කරන slide එකක් ක්ලික් කරලා අපිට ස්ලයිඩ් එක view කරගන්න පුළුවන්. මෙන්න මේ ආකාරය. නැවත මම පළවෙනි ස්ලයිඩ් එකට මෙනවා. ඊට පස්සේ ඊළඟට තියෙනවා අපිට මෙන්න වගේ කාච් එක icon එකක්. සාමාන්‍ය මේක අපි පාවිච්චි කරන zoom කරලා පෙන්වන්න මොකක් හරි අවස්ථාවක් උදාහරණයක් විදිහට ප්‍රසන්ටේෂන් එකේ මොකක් හරි කුඩාවට තියෙන දේ මම සරලව ගත්තොත් මැප් එකක තියෙන මොකක් හරි කුඩා අකුරු කිහිපයක් විශාල කරලා පෙන්වන්න අපිට පුළුවන් මෙන්න මේ වගේ ඔප්ෂන් එකක් පාවිච්චි කරන්න. එතකොට ඕගලන්ට අර කලින් පේන view එකට වඩා විශාල ප්‍රමාණයෙන් zoom කරලා බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ කොටස් ටික තමයි අපි PowerPoint presentation එකක් view කරනකොට එහෙම නැත්නම් තවත් කෙනෙක්ට මේක පෙන්නනකොට භාවිතා කරන tools කිහිපය. ඊට ඔයාලට slide එකකින් slide එකකට යන keyboard එකේ arrow keys පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව mouse එකේ click එක පාවිච්චි කරන්න පුළුවන් slide එකකින් slide එකකට යන්න. ඒ වගේම keyboard එකේ space bar එක ඔයගොල්ලන්ට පුළුවන් slide එකකින් slide එකකට යන්න භාවිතා කරන්න. ඊට අමතරව keyboard එකේ enter button එකත් අපිට පුළුවන් slide එකකින් slide එකකට යන්න භාවිතා කරන්න. ඉතින් මේ දේවල් මතක තියාගන්න ඔයගොල්ලන්ට පුළුවන් presentation එකක් create
කරගත්තට පස්සේ මේක view කරනකොට මෙන්න මේ option පාවිච්චි කරන්න. එතකොට ඔයගලන්ගේ අවධානය යොමු කරගන්න පුළුවන් audience එකට. ඊළඟට බලමු කොහොමද වීඩියෝ ක්ලිප් එකක් අපේ PowerPoint වලට ඇඩ් කරගන්නේ කියලා. සරල විදිහට පින්තූරයක් ඇඩ් කරන වගේම තමයි වීඩියෝ ක්ලිප් එකක් ඇඩ් කරගන්න තියෙන්නේ. මම මෙතන PowerPoint වල දැන් පින්තූරයක් ඇඩ් කරන්න මෙතන pictures කියන option එකට අපිට එන්න පුළුවන්. ඒක වීඩියෝ එකක් ඇඩ් කරගන්න ඕන. මෙතන media කියන කොටසට ආවට පස්සේ අපිට පුළුවන් audio file එකක් එයාගෙම වීඩියෝ ෆයිල් එකක් ඇඩ් කරගන්න. මම මෙතන වීඩියෝ කියන එක ක්ලික් කරලා මගේ කම්පියුටර් එකේ තියෙන පොඩි වීඩියෝ ක්ලිප් එකක් ඇඩ් කරගන්නවා. උදාහරණයක් විදිහට මෙන්න මේ වගේ වීඩියෝ ක්ලිප් එකක් මම ඇඩ් කරගන්නවා. මේ තියෙන මගේ වීඩියෝ ක්ලිප් එක. මම මේක පොඩ්ඩක් view කරලා පෙන්නන්නම්. මේ තියෙන green house use කරන විදිය පිටරට. ඉතින් මම හිතනොත් මේ වීඩියෝ එකේ දැන් මට හිතෙනවා මේ වීඩියෝ එකේ මුල් කොටස් ටික අනවශ්‍යයි. ඊට පස්සේ තමයි මට වැදගත් වෙන්නේ. අපි මෙන්න මේ හරිය විතර මට අවශ්‍ය කරන කොටස් ටික තියෙන්නේ. එතකොට මට අවශ්‍ය කරන කොටසින් මේ විදිහට සිලෙක්ට් කරගත්තට පස්සේ වීඩියෝ ඔප්ෂන් වල ප්ලේබැක් කියලා කොටසක් තියෙනවා. අන්න එතනට එන්න ඕනේ. එතනට ආවට පස්සේ අපිට පුළුවන් trim වීඩියෝ එක crop කරගන්න. අන් trim වීඩියෝ කියන ඔප්ෂන් එකට එනවා. ආවට පස්සේ මෙතන මේ විදිහට අපිට අලුතින් වීඩියෝ එකේ view එකක් පෙන්නනවා. මම මෙතන මේ කොළ පාට icon එක මම මෙහෙම අරගෙන එනවා. මට අවශ්‍ය කරන පරාසය තුලට අරගෙන ඇවිල්ලා මෙන්න මේ විදිහට තියලා ඊට පස්සේ මම ඕකේ කරනවා. ඕකේ කරාට පස්සේ මට වීඩියෝ එකේ එතනින් ඉඳන් තමයි අපිට වීඩියෝ එක බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් ඔයගලන්ට පැහැදිලි වෙන්නේ නැති කොට PowerPoint එක හරහා අපිට වීඩියෝ එක ඇඩ් කරගත්තා පස්සේ අවශ්‍ය කරන ප්‍රමාණය විතරක් කියලා අනවශ්‍ය කොටස ඉවත් කරගන්න කියලා. ඉතින් මේ විදිහට ඔයාගේ ප්‍රසන්ටේෂන් එකේ අලංකාරය සඳහා මෙයාගේ වීඩියෝ ක්ලිප් පාවිච්චි කරන්න පුළුවන්. ඔයා ඉන්ටර්නෙට් එකෙන් වීඩියෝ ක්ලිප් ගත්තට පස්සේ සමහරක් විට ඒ channel එකේ මුලින් ඉන්ට්‍රොඩක්ෂන් එකක් තියෙන්න පුළුවන්. නැත්නම් මොකක් හරි වීඩියෝ එකේ මූලික ඉන්ට්‍රොඩක්ෂන් එක තියෙන්න පුළුවන්. අන්න ඒ වගේ කොටසක් ඉවත් කරලා ඔයාට අවශ්‍ය කරන කොටස විතරක් පෙන්වන්න ඕන නම් මෙන්න මේ ඔප්ෂන් එක පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟ කොටස විදිහට මම කතා කරන්න ඉන්නේ ඔඩියෝ එකක් ඇඩ් කරගන්න විදිය. ඔයගලන්ට දැන් තියෙනවනේ සාමාන්‍ය ඔයගොල්ලෝ ට්‍රිප් එකක් ගිහලා ෆොටෝ ටිකක් අරගෙන ඔයගලන්ට පුළුවන් PowerPoint හරහා තවත් කෙනෙක්ට පෙන්නන්න. එතකොට ඔයාගේ මොන හරි ස්කිල්ස් මොන හරි ඔයා ලබපු ජයග්‍රහණ ඇසුරෙන් එකේ ගත්තු ෆොටෝස් කීපයක් ස්ලයිඩ් ෂෝ එකකට ඇඩ් කරලා ඒකින් එක මේ මොනවද කියලා පෙන්නකොට ඒ ආශ්‍රයෙන් බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් යන්න හදන විදිය. ගොඩක් අය තිච්ච ගැටලුවක් තමයි මේ කොහොමද බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් ඇඩ් කරන්නේ මේ ෆොටෝස් ටිකක් යනකොට නැත්නම් අපි මොකක් හරි ඉන්ට්‍රොඩක්ෂන් එකක් කරනකොට. ඉතින් මේක හරි ලේසි හදාගන්න අපිට පුළුවන් කැමති මුලින් බෑග්ග්‍රවුන්ඩ් එකක් බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් මුලින් තෝරගන්න ඕනේ. ඒක ඔයාගේ වීඩියෝ එකට එහෙම නැත්නම් ඔයාගේ ප්‍රසන්ටේෂන් එකට ගැලපෙන සාමාන්‍ය රිලැක්ස් මියුසික් එකක් වෙන්න ඕනේ. ඔයගලන්ට පුළුවන් YouTube එකේ සර්ච් කරාම මේ වගේ ඔඩියෝ හොයලා ගන්න. ඉතින් මමත් ඒ වගේ ඔඩියෝ තමයි මගේ යූස් කරන්නේ මගේ වීඩියෝ වල බෑග්ග්‍රවුන්ඩ් එකට. මම මෙතනින් පළවෙනි ස්ලයිඩ් එකට ඇවිල්ලා මීඩියා කියන කොටසට ඇවිල්ලා ඔඩියෝ කියන ඔප්ෂන් එක පාවිච්චි කරනවා. audio on my PC කියලා. මම මෙතනින් මගේ කම්පියුටර් එකේ තියෙන ඔඩියෝ එකක් ඇඩ් කරගන්නවා. උදාහරණයක් විදිහට මෙන්න මේ ඔඩියෝ එක මම ඇඩ් කරගන්නවා. ඇඩ් කරගත්තට පස්සේ ඔයගලන්ට පේන්නේ නැති මෙන්න එහෙම ඔඩියෝ අයිකන් එකක් පෙන්නනවා අපිට. එතකොට අපිට ඒක ක්ලික් කරොත් ඒ අදාළ මියුසික් එක ප්ලේ කරගන්න පුළුවන්. මේ මම ඇඩ් කරගත්තු මියුසික් එක තියෙන්නේ. ඉතින් මම මේක පොඩ්ඩක් පෝස් කරනවා. මම මෙතනින් play in background කියන ඔප්ෂන් එක පාවිච්චි කරනවා. මේක noise style කියලා තියෙන play in background කියන එක use කරනවා. එතකොට එයා auto setting වෙනස් කරගන්නවා මෙන්න මෙතනින්. ඊට පස්සේ අපිට පුළුවන් මම slide show එක view කරොත් F5 button එක press කරලා presentation එක view කරන අතරදී background music එක play වෙනවා. මම එක slide එකකට යනකොට මේ background එක සරල විදිහට play වෙනවා. ඉතින් මේක ගොඩක් අයට තියෙන අපහසුතාවයක් presentation එක create කරගත්තට පස්සේ මේක තියෙන slide view වෙනකොට background music එක add කරගන්න. ඉතින් ඔයගොල්ලෝ පැහැදිලිවම ලේසියෙන්ම මේක අපිට කරගන්න පුළුවන් PowerPoint කරලා. දැකලත් ඇති YouTube ඇතම් YouTube channel තියෙන ලංකාවේ ඒගොල්ලෝ සාමාන්‍ය PowerPoint හරහා තමයි presentation එක create කරලා ඔය විදිහට background music එකක් add කරලා පසුබිම් කතනයක් දාලා වීඩියෝ එකක් YouTube එකට upload කරලා views තියෙන සාමාන්‍ය ලක්ෂයක් ලක්ෂ දෙකක් ඒ ආශ්‍රයෙන්. ඉතින් මේම වෙලා තියෙන මේ PowerPoint ඒගොල්ලෝ තමයි පාවිච්චි කරන්නේ.
ඔගලන්න පුළුව YouTube චැනලක් කරනවන මොකලන්ට මේගේ පවපොයින්් මේ පවපොයින්් සොෆ්ටයකි තා කුඩා ප්‍රමාණය සොෆ්ටයක මේක ගොඩක් දෙවල් කරන පුළුව ඔගොල භාවිතා කර ඉති ම කියාදුන්න මේ ඔගලන්ට වැදගත් කොටස් කීපයක් විතර මේක තාක්ෂණික වශයෙන් නොකරන භාවිතා කර තොගරන් හොඳ ගමනක් යන්න පුළුවන් පවපොයින්් හරහා එතට අද විඩක අපි කතා කර හොඳ පවපොයින්් හරහා ස්ලයිඩ් ෂෝ එක වියූ කරනකොට අදාළ කරන ටූල්ස් පාවිච්චි කරන්න කොහොමද යගේ වීඩියෝ එකක් ඇඩ් කරලා කොහොමද වීඩියෝ ක්‍රොප් කරගන්නේ ඊට අමතරව ඔඩියෝ එකක් බෑග්ග්‍රවුන්ඩ් එකට ඇඩ් කරගන්නේ කොහොමද මේ ආදී වශයෙන් අවශ්‍ය කරන කොටස් කිහිපයක් අද අපි කතා කරා ඊළඟ වීඩියෝ කිහිපෙදී අපි කතා කරනවා හයිපර්ලින්ක්ස් ඇඩ් කරගන්න විදිය ඒ වගේම කස්ටම් සයිට් එකක් කතා කරනවා අදාළ කොටස් ටික අපි ඊළඟ වීඩියෝ කතා කරනවා මම channel එක තාම subscribe කරලා කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයගලන්ට පුළුවන් කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එක හදන අනිවාර්යෙන් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකේ අලුත් දෙයකින් නැවත හමු වෙමු.